යශෝධරා වගේ වෙන්නම් වාරි අවශ්‍ය තැන මං වෙනවා කාලි. පැංගිටි නඩුවට පන්දම් පාලි සෙට් උනේ කවද්ද කොල්ල වගේ සාලි. පිනකට ලැබෙන්නේ දේහය නාරි අල්ලලා බලන්න ඇයි දෙන්නේ නාඩි. පදිරි වෙන්නේ නෑ තිබ්බට කාසි ගැම්මේ ඉන්න ඈ අන කෙල වාසි. සින්දු කියන එක නෙමෙයි මගේ ජීවන වෘත්තිය. බින්දු ගාන වැඩි හැබැයි හුවාවේ ගෙවන කුට්ටිය. රිංගු කනක් නෑ ගේමේ අල්ලලා නෑ මං මුට්ටිය. බිල්ලු ස්මෝක දුන්න දැනුම නොතියන් ගුරු මුෂ්ටිය. නත්තල් පප්පා වගේ ගෙනත් තිබ්බ තෑග රැම්සෙස්. ආපු ගමන් එයා කිව්වේ දාගන සුදු කැප්සිස්. කවුරුත් ඕනේ නෑ රැප් ලියන්න ටෙක්නික් ඉගැන්නුවේ රැප් කිං. කැටයම් දානවා මන් රයිමින් වල හොයාගන්න බැරි බැකින්. එකට 100ක් තියෙනවා තාත්තගේ ප්‍රශ්න වලට පිළියම්. ලැප් එක දිහා නොනිදන් මම ගැහුව නෑ නෑ කිලියක්. සතුටින් කියන්නේ ගැම්මෙන් ලියන්නේ හොයනවා මාසෙට මිලියන්. හිසගිනි අරගෙන වගේ මට දැනෙනවා අඳිනවා නිවනට සිතියම්. සසරට සස්වාමිකයි ඒ මත අස්වාභාවිකයි අදහස් සත්භාවිතයි සසරට අස්වාමිකයි. ඉතින් මට ඕනේ නෑ මේකේ නහින දඟලන කණුවන්. බුදු නියතය වෙනුවෙන් කැප කරනවා හැම තනුවක්ම..